हर शक्ति से होता है पर इनका ना अंकित ये ना रूपे पेन्ना ये परिधि वक्त गमन मार्ग एक है एलाक्से सीट इसका एमु अंशुआ एलाक्से सीट इसका एमु अंशुआ बी नोट तिरस प्रवेगेन गमन कराए डी ई नेमति एल दिगे की युत तिरस कोटा से हेरुन विट है मार की घर्षण रहित वे एक ने अरब इतुर मार गए थे घर्षण रहित है कि नहीं रहित कि यानी ना एक ने में घर्षण बल ऐसे प्रकार है कि मतलब आवास में नहीं नेत डी सह ई अतर क्रियाकरण नियत घर्षण बल एक रियारत अंश ई लक्ष्य की निश्चलता वेट फेमिने नाम मानदनी विशालते मानदनी विशालते हाँ इधर अब तो नाम पूर्व में ही मगर මේක ඔහොම තියෙනකොට අපි දන්නවා ඕනෑම අවස්ථාවක මේ මේ මාර්ගය තුල අපි ගත්තොත් මේකේ ශක්තිය සංස්කෘතිකයි කියලා මේ වස්තුව සඳහා ශක්තිය සංස්කෘතිකයි දැන් මෙතන V නෝට් ප්‍රවේගයක් තියෙනවා शक्ति मेतन का दावा मेतन तीन चालक शक्ति प्रवेगो शक्ति मुन शक्ति चालक शक्ति विभो शक्ति देखें मेल तीन मेहे कार्यक्रेन सुमटने मेट के सुमटने घर्षण मेटी कार्यक्रम මේ වස්තුව මත තියෙන කාර්ය කියන්නේ ශක්තිය වගේම තමයි. ඒතකොට මේ කාර්යයක් නැත්නම් ශක්තියක් හානියුනේ නැත්තම් මෙතනදී තිබ්බ චාලක ශක්තියයි විභව ශක්තියයි මෙතන තියෙන චාලක ශක්තියට විභව ශක්තියට සමානයි. ඒ වගේම මේ වගේ තැනකට ගත්තත් සමානයි. අපිට ඕනනම් ගත්තොත් මේ වගේ තැනකට ගත්තත් එතන චාලක ශක්තිය විභව ශක්තිය සමානයි. ඒ නිසා මෙන්න මේකේ තියෙන දීපිට ඊ කොටස දීලා තියෙන නිසා අපිට මේ ගාන හදද්දී මේ වෙන මෙහි රත් තිබ්බට අවශ්‍ය නැහැ ඒවා. දැන් සමහර අය මේ ඉතිගම මෙතන හදලා මෙතන හදලා මෙහිම අදාහදා යන්න එකනවා. එහෙම අවශ්‍ය නැහැ. එහෙනම් මෙතනදී තිබ්බ මුළු ශක්තිය මෙන්න මෙතන තියෙන මුළු ශක්තියට සමානයි. මම මෙතන තියෙන මුළු ශක්තියට සමානයි කියලා ගන්නෙ D වල තියෙන මුළු ශක්තියට සමානයි. එතන ඉහාර ශක්තිය සමානව යන්නේ නැහැ. ඒකට හේතුව තමයි යාන්ත්‍රික ශක්තිය කතා කරන්නේ මෙතන මෙහාට යනකොට ඝර්ෂණ බලයේ තේරිව කාර්යයක් කරන්නවා කියන්නේ. ඊතර ගිහිල්ලා ඒ ලක්ෂයෙන් නතර වෙනකොට නතර වෙනවා නම් චාලක ශක්තිය බිඳුවක් වෙනවා. විභව ශක්තියත් මේ මෙතනට බිඳුවක් වෙලා තියෙනවා. විභව ශක්තිය බිඳුවයි මෙතනට විභව ශක්තිය බිඳුවයි සම්පූර්ණ චාලක ශක්තියක් විතර තියෙන්නේ. ඒ ලක්ෂයේ තිබ්බ විභව ශක්තියයි චාලක ශක්තියයි දෙකම डी वाली चालक शक्ति अब पिवर्तन ये चालक शक्ति बिंदु अक्न प्रवेगे बिंदु अक्न मे पुट गमन कर दूर दर्शन बल गमन कर दूर गल कार मूल शक्ति सामान सब मिथन मूल शक्ति अतन मूल शक्ति अभी डी पुटी दर्शन बल हानि शक्ति घर्षणे एनीटी मुड़ शक्ति का अर्थ भाग्याई एम वी नोट वर्ग प्रवेग मेटी एम की
ඊට පස්සේ දී කොටසින් කළ කාර්ය කියන්නේ අපිට ගන්න පුළුවන් බලය ඝර්ෂණ බලය වැඩි කිරීමේ එතකොට කොතනද අපිට ගන්න පුළුවන් මේ යෙදෙන ප්‍රතිරෝධී බලයට තියෙනවා මන්දණයට ලක් වෙන මේ යෙදෙන ප්‍රතිරෝධී බලයට තියෙනවා මන්දණයට ලක් වෙන එතකොට ඒ මන්දණය සඳහා අපිට හොයා ගන්න පුළුවන් ඔන්න මෙහෙම හොයා ගන්න පුළුවන් දුර දීලා තියෙන නිසා v වර්ග සමානයි u වර්ග වෙන 2යි අවසාන ප්‍රවේගයේ බිඳුවයි අපි මෙතන ප්‍රවේගිකක් නැහැ නේ මෙතන ප්‍රවේගිකක් නැහැ මෙතන ප්‍රවේගික ගන්න වෙන හැම और मैं करूं यही दी मुझे शक्ति हो एक है मित्र ने आप ही प्रवेग हो आ गई देना मित्र प्रवेग हो आ नहीं देना ये प्रवेग हो आ गया समय जान दे ऐसा फिर मित्र ने समान है मैं दाला ये सोरने आ रहा है ना आय हदा दे रहा मैं मदद करूं मेथन राम सी मुशक्ति सामान चालक शक्ति अभी पदी चालक शक्ति अरक अभी मेदन मंदने बल दर्शन बल दर्शन बल अभी हदा इतना मेथन आलती मंदिर चाले डीडी चालक शक्ति समान है मतलब मूल शक्ति के लगातार समान है इसलिए चालक शक्ति में गत भागे एम यू आर के किया था इतने एम ने काटे पड़े ना देखें गुण में ना वी नॉट वर्ग था ना देखा ही चीज के लिए ना यू आर के इधर पास से इतने यू आर के हुआ का तरफ से अभी तो मांगने यहाँ नहीं था अभी तो केरी मादे से कराना पड़ेगा v वर्ग समान है u वर्ग के तरह देखा ये तो बड़े v वर्ग के बिंदु आए ठीक है ना मैं d e कोट पे लिए d e कोट से तो ये समीकरण इधर मोस v वर्ग के बिंदु आए u वर्ग के दाना देखा है a s से नोटेल है ना a यहाँ ना मैं पे तरफ दिए ना ये तो बड़ा ऋण देखा है ए एल समान है यू आर के ए नाम में तेरी मंगा ना अभी तो वो ए नाम ए समान है ऋण ए समान है यू आर के विधि में देखा है एल यू आर के क्या ने यू आर के क्या में तेरी ना वी नॉट वर्ग के दाना देखा ही थी v नॉट वर्ग के दाना दिखाई किए v नॉट वर्ग के दाना दिखाई किए ये रंग ये उत्तर है तीन ने उत्तर है तूना बाले तिब्बा अर विद्यार मार्गना डी को इकट एफ दीलंत दिविग
ඒ ලක්ෂයට මීටර 4ක් තියෙනවා. ඒක ප්‍රවේගයේ බිඳුවයි. මෙච්චර තරම් පටන් ගන්නවා කියලා කියනවා. ප්‍රවේගයේ බිඳුවයි. ඊට පස්සේ b වලට මෙතන මීටර 1ක් තියෙනවා. අපේ අහන්නේ b වල ප්‍රවේගය තහල තියෙනවා නේ උත්තර වලින් නිසා මෙතෙන් ප්‍රවේගය දාලා b කියන. හරි. ඔතන අපිට ගන්න පුළුවන්. අහලා තියෙන්නේ මොකක්ද කියලා බලමු. කිලෝග්‍රෑම් දෙකක ස්කන්ධයක් රූපේ පෙන්වා ඇති පරිදි පතයක එනම් උසම ලක්ෂයේ සිට නිශ්චලතාවයෙන් පටන්ගෙන භ්‍රමණය වීමකින් තොරව ලිස්සා යාමට පටන් ගනී. පතය ඔස්සේ ඒ සිට බී දක්වා ගමන් කිරීමේදී ඝර්ෂණ බලය අභිබව යාම සඳහා අවශ්‍ය කාර්ය ප්‍රමාණය 40ක් නම් ඒ සිට බී දක්වා මේ ගමන යනකොට ඝර්ෂණ බලයට එරෙහිව යොදන්න ඕන බලය අනිවාර්යයෙන්ම නිව්ටන් 40ක්. සෝරි ජූල් 40ක්. කාර්ය කරන්න ඕන. ජූල් 40ක කාර්යයක් කරන්න ඕන. ජූල් 40ක කාර්යයක් කරනවා නම් අනිවාර්යයෙන් මෙතන මෙයාගේ තිබ්බ මුළු ශක්තිය මෙයාගේ මුළු ශක්තියට සමාන වෙනවා මෙහෙම දෙයක් තිබ්බේ නැත්තම්. ඒ කියන්නේ මේ කොටස තුල එනකොට ඝර්ෂණ බලයට එරෙහිව කාර්යයක් කරන්න ඕන නැත්නම් මෙයාගේ තිබ්බ මුළු ශක්තිය අපි දන්නා ශක්ති සංකේතයේ විතරේ මුළු ශක්තිය එළති මුළු ශක්තියට සමානයි. දැන් මෙහෙම දෙයක් සිද්ධ වෙනවා නම් මොකද වෙන්නේ? මෙන්න මේ මුළු ශක්තියෙන් කියන්නේ ඒ වල තිබ්බ මුළු ශක්තියෙන් මේ ප්‍රමාණය අඩු වෙලා තමයි B වලට ගියපු. ඒ නිසා අපිට ගන්න පුළුවන් ඒහිදී මුළු ශක්තිය චාලක ශක්තියක් නැහැ. මොකද ප්‍රවේග බිඳුවෙන් දර් විභව ශක්තිය විතරයි තියෙන්නේ. ඒක MCA ඍණ 40 සමානයි B ගේ මුළු ශක්තිය තියෙන්නේ භාගයයි MV වර්ගය ධන MGA. එතකොට කිලෝග්‍රෑම් 2යි 10යි 4යි ඍණ 40 සමානයි භාගයයි දෙකයි v වර්ගය දෙකයි v වලට යන 10ක් එච්චර දෙකයි. ඊට මේ පැත්තේ ඉගෙනවා දෙවරක් 4 8යි 80යි 80 40ක් අඩු වුණාම 40යි. මේ පැත්තේ තියෙන 20ක් හිටෙනකොට අර 40 උනත් 20ක් අඩු වෙනවා. ඒ කියන්නේ 20යි 20 සමානයි දෙකට දෙකේ වල ගිය v වර්ගය විස සමානයි b වර්ගය. ඒ කියන්නේ v සමානයි 20 වර්ගමූලය. 20 වර්ගමූලය කියන්නේ 4 වර 5 වර්ගමූලය. ඒ කියන්නේ 2යි මූල 5යි. 2යි මූල 5ක් මේදී ස්කන්ධ ප්‍රවේගයේ උත්තරේ 4. ඊළඟට සුවිනීත
සරලවලම්බයක් සාදා ඇත්තේ එක්කලවරක් 4 ලක්ෂයක සරි කර ඇති. මීට දසම අටක් දිගකින් යුත් සැහැල්ලු සම්පූර්ක අනෙක් කෙළවර ස්කන්ධයේ කිලෝග්‍රෑම් එකක් වූ වානි බෝලයක් ඉල්ලීමෙනි. බෝලය සහ තන්තු තිරස්ව ඇදී සිටින ලෙස තබා පසු උදාහරණ ලැබේ. තිරස්ව තිරස්නා මෙතෙන්ට මේ දිග දසම අටයි බෝලේසා තන්තු තිරස් ඇදී සිටින ලෙස සබා පසු උදාහරණ ලැබේ. එහි පතේ පහතම ලක්ෂයේදී බෝලේ කිලෝග්‍රෑම් 3 ස්කන්ධයෙන් යුත් සුමට තලයක් මත මුලින් නිශ්චලතාවයේ තබා ඇති වානේ කුට්ටියක් සමග ගැටේ. මෙතන තියෙන කිලෝග්‍රෑම් 3ක වානේ කුට්ටියක් ගැටනවා. බෝලය දෙකයි සින්දක් ප්‍රවේගෙන් පොලා පනිනවා. ඒ කියන්නේ පොලා පැනීමක් කියන්නේ මේ කැරිලා මෙහිම වදිනකොට මෙහෙම වෙලා වදිනකොට එතනදී ප්‍රවේගය මම ගත්තොත් U කියලා. ඊට පස්සේ මේ ගැටුමෙන් පස්සේ අය බෝලේ මේ පැත්තට දෙකයි සින්දක් පොලා පනිනවා. මෙතන තියෙනවා කිලෝග්‍රෑම් 3 ස්කන්ධය කුට්ටිය ප්‍රවේගය අහන්නේ. මේක ප්‍රවේගය මම හිතන ඒ වෙලාවේදී මේ පැත්තට වී එක. ඔබ වී එක කියලා ගන්නවා. වී එක කියලා ගන්නවා. හරි. එතකොට මෙතෙන් තියෙනවා විභව ශක්තිය. චාලක ශක්තිය නේ මෙතෙන් තිර අතාරින ගන්න. මෙතන විභව ශක්තිය මෙතන චාලක ශක්තියට සමාන කරලා අපි මෙතන ප්‍රවේගය හොයාගන්න ඕන. ඊට පස්සේ අපි මෙතෙන් අනිවාර්යෙන්ම සම්මිතා සංසිතිය යොදන්න ඕනේ. සම්මිතා සංසිතිය යොදන්න ඕනේ. එතකොට ඒ ගම්මිතා සංසිතිය යොදලා තමයි අපිට ඒක ගන්න වෙන්නේ. එහෙම නැතුව මෙතනදී මුළු ශක්තිය මේ අවසාන දෙන ශක්ති දෙකට සමානයි කියලා ගන්න පුළුවන්. ශක්ති හානියක් නැත්තම් විතරයි. ඔතනදී ශක්ති හානියක් සිදු වෙන්න පුළුවන්. ඒ නිසා අපි කරන්නේ ශක්තියන කියන શબ્දයේ විදිහට පිට වෙනවා ඒ වගේ තියෙනවා. ඒ නිසා මෙතන ප්‍රවේගය හොයලා ඉතින් ශක්ති සංසිඳින් ප්‍රවේගය වල මෙතෙන්ද ගම්මිතා සංසිඳි දානවා. එහෙනම් ශක්ති සංසිඳියෙන් ශක්ති සංසිඳි නියමයෙන් අපිට ගන්න පුළුවන් MGS සමානයි ආරම්භයේදී උපරිම තේ MGS සමානයි භාගයයි MU වර්ගයට එම්ටම් කැපලන අතරට ඉතිේ කියන්නේ 10යි එච් කියන්නේ 0.8යි U වර්ගය මිනිම දෙකක් එන U කියන්නේ මෙතන 8යි 8 වරක් දෙක 16යි 16 වර්ග මොලේ U කියන්නේ 4යි U කියන්නේ 4යි ඊට පස්සේ මෙතන දානවා ගම්මිතා සංසිතිය ගම්මිතා සංසිති නියමයෙන් අපිට ගන්න පුළුවන්. මෙතන ගැටුමට පෙර ගම්මිතා මේ කිලෝග්‍රෑම් එකයි මෙතන 3යි නම් කිලෝග්‍රෑම් එක වැඩි කිරීම 4 දාන 3 වැඩි කිරීම බිංදුව සමානයි. මේ ගම්මිතා සංසිතියම යොදන්න වෙන මේ පැත්තට නම් ඒ පැත්තට තියෙන ප්‍රවේගය තියෙන්නේ 3යි v එකක්. මේ තියෙන එක තියෙන අනිත් පැත්තට ඍණ 2යි sorry 4 2ක් මම කස්කලොන් දානවා කොහොම වෙනවා. ඒ කියන්නේ මේකේ ගම්මිතාව මේ පැත්ත අර ගම්මිතාවේ හැ පැත්තට තියෙනවා. හරි. ඒකෝර මෙතන එනවා 4යි 4 සමානයි 3යි v එක මේ ඍණ 2 මෙහෙ දෙන්න ධන 2යි. ඒ කියන්නේ v එක සමානයි 2යි ns n එක. ආයෙ බෙදීම තුන කියන්නේ දෙකයි මෙෂින් එක. උත්තරේ 4. මෙතනදී මෙතන මුළු ශක්තිය මෙතන මුළු ශක්තියට සමානයි කර දැම්මොත් වැරදි කියලා මම කිව්වා. වරදින්න ඉඩ තියෙනවා මොකද ශක්ති හානියක් ගැන කියලාත් නැහැ. ඒ නිසා මම නිකන් ආදේශ කරලා පෙන්නන්නම්.
මෙතන ගත්තොත් mgh ප්‍රමාණය මෙතන චාලක ශක්තිය විදිහට භාගයයි එකයි එකේ වර්ගය මෙතන එනවා භාගයයි තුනයි dx වර්ගය. එතකොට මෙතන mgh විදිහට තියෙන්නේ 10යි. සරි ආරම්භයේ තියෙන කිලෝග්‍රෑම් එකක් නේද? කිලෝග්‍රෑම් එකයි 10යි 2.8යි. දැන් මෙතනින් එනවා 2. 2 වර්ගය 4යි 2කින් බෙදෙනවා 2යි. දැනෙනවා 3යි v වර්ගයේ දෙකින් 2යි. ඉතින් මෙතනවා 8. 8 වෙන 2. 8 වෙන 2 සමානයි 3යි v වර්ගයේ බෙදීම 2යි. ඉතින් මෙතන එන්නේ 6යි 6 වරක් 2 ආවරත් දෙක 12යි. 12 සමානයි 3i v වර්ගයක්. එතනදී එහෙනම් v වර්ගය සමානයි 4යි. v සමානයි 2ක් කියලා ඒක එනවා. ඒ කියන්නේ ශක්ති හානිය නැති වෙන විදිහට තමයි දීලා තියෙන්නේ. මෙන්න මේ ප්‍රවේගික තමයි ඒක වෙනස් කරන්නේ. මේක නම් ශක්ති හානියකුත් එක්ක තමයි දීලා තියෙන්නේ. එහෙනම් ඒකට නම් ඒ ගානට මෙහෙම යදුවොත් ගන්න පුළුවන්. හැබැයි පුරුදු වෙන්න එපා. මේ ක්‍රමය ඒකත් හදන්න පුළුවන්. ඒ කියන්නේ මෙතන සිටි මුල ශක්තිය අවසානයේ පද්ධතියේ මුල ශක්තිය සමානයි කියලා ගන්න පුළුවන්. ඒක අනිවාර්යෙන්ම ගන්න පුළුවන් ශක්ති හානියක් නැත්තම් විතරයි. ශක්ති හානියක් නැත්තම් කියලා අපිට දුන්නොත් විතරයි නැත්තම් ගන්න බෑ. මත තියාගන්න. එතකොට මෙතන ශක්ති හානියක් නැති වෙන විදිහ තමයි ගන්න දෙන්නේ. ඒ කියන්නේ මෙන්න මේ දෙකෙන් තමයි වෙනස් කරන්නේ. හරි. එහෙම නැත්තම් හදන්න අනිවාර්යෙන් මෙතන මුළු ශක්තිය මෙතන චාලක ශක්තියට සමාන කරලා එතනින් ප්‍රවේගය අරගෙන එතනින් ගම් මෙතන සම්පූර්ණ ගන්න. හරි. ඊළඟට හතරවෙනි එක. මීටර 500 කෙලින් ප්‍රයාසර කරන ආසියානයක චාලක සහ යුග්ම ශක්තිය සමාන වේ. මීටර 400 කෙලින් යනවා කියලා කියන්නේ. මීටර 400 කෙලින් යන සර 500 කෙලින් යන ආසියානයක චාලක ශක්තිය සහ විභව ශක්තිය සමානයි. මෙම යානයේ වේගය චාලක ශක්තිය විභව ශක්තිය සමානයි කියලා කියනවා නම් මෙයාගේ වේගය v නම් චාලක ශක්තිය කියන්නේ භාගයේ v වර්ගය ඒක සමානයි කියන විභව ශක්තිය. එයාගේ mg එක. එහෙනම් මේක කියලා ගියා. එහෙනම් v වර්ගය සමානයි මේ දෙකෙන් ගුණ කරොත් මේ දෙකෙන් ගුණ කරොත් 2යි c 10යි h කියන්නේ 500යි. දෙවරක් 5 10යි එකෙන් 10000යි v වර්ගය සමානයි 10000යි එහෙනම් v සමානයි 100යි. EI MS වෙන එක. ඉතරේ තුන. වස්තුවක් ගුරුත්ව යටතේ නිශ්චලතාවයේ සිට වැඩේ ගුරුත්ව යටතේ නිශ්චලතාවය යන වැඩනවා. ගමන් කළ දුර සමග චාලක ශක්තිය ඊ වෙනස් වන අයුරු මොළින්ම නිරූපණය වන්නේ පහත දැක්වෙන සස්තාරෝණින් කිනම් එකෙන්ද? දුරත් එක්ක තමයි අහන්නේ. එතකොට අපිට ගන්න පුළුවන් මෙහෙම දෙයක්. දැන වස්තුවක් උඩින් පල්ලෙන් රටනවා නම් ඒකේ දුරත් එක්ක සම්බන්ධය කියන්නේ v වර්ග සමානයි u වර්ග දාන 2යි a ක් පල්ලෙහාට දැම්මොත් ආරම්භ වේගයේ බිඳුවක් නිසා v වර්ගයේ සමානයි බිඳුව දාන 2යි a. හරි. එතකොට චාලක ශක්තිය කියලා කියන්නේ
भाग्य एमवी वर्ग चालक शक्ति के भाग्य एमवी वर्ग अपने नहान में था चालक शक्ति आई दूर आए ये तो कोटा है मैं इतनी वी वर्ग के आदेश पर नहीं करता ये समान है भाग्य एम वी वर्ग के नोटिस में देखा है ए देखा देखे टेबल ये हाँ चालक शक्ति समान है एम ए एस के लेना इधर मेक वाई अक्षे टाइ मेक एक्स अक्षे टाइ एनर्जी तो तोरा का तो मेरे देखे प्रस्तार है अनुक्रमण है मेरे प्रस्तार है अनुक्रमण है एक एन मेरे तीन वाई समान है मिक्स आकार प्रस्तार वाई समान है मिक्स आकार प्रस्तार है क्या है मेरे नहीं मिलता अभी तो हदागत है मैं यहाँ पे ठीक है विचार ले राशीन देकर ठीक है प्रस्तार है क्या ना राशीन देकर सायाते विचार साफ बारायाते चले हर जना और नो इधर का तो संबंध है हदागत है करे ऐसा था हम मुलीम पहाड़ का माँ अभी बार तो समान एक है प्रवेगे सहा स्थापना तो संबंध तारे करता लेकिन चालक शक्ति रे करता रहा से नहीं बना सकते जब तक हम गाना पुरवा ये उसके ऊपर देख इधर हाय दाखवण दिशा पहाय एम एस विनायक वेगेन चलने में पवित्र किलोग्राम 10 सहित किलोग्राम 10 एनम गोलक सॉरी पवित्र स्थान सहित एनम गोलक निश्चल पवित्र किलोग्राम 5 निश्चित होते ना किलोग्राम पहाड़ मुहूर्त मोल ना गए थे पहाड़ दिए थे कुमकिन संगठने मुहूर्त कर पासो ए हाँ बी वाले प्रवेग निरूपणे नौकर आए लेके रहा सीलम प्रवेग दाखों में दिशा आठ चला किया ना मित्र दिया थे सीलम प्रवेग दाखों दिशा आठ तो बोलता अपने नहाने होता ना मुख्य निरूपणे नौकर आने गए एक या ने मेरे पूर्ण प्रत्यस्त उन्हों गेटुं पूर्ण प्रत्यस्त उन्हों चालक शक्ति सीर इगने चालक शक्ति है हानि आप बैंड बे गेटुं पूर्ण प्रत्यस्त उन्हों चालक शक्ति हानि बैंड बे ये मैंने तो चालक शक्ति हानि आप सीधा उन्हों आरंभ में थी चालक शक्ति रवाड़ा අවසාන චාලක ශක්තිය අඩු වෙනවා මේ ශක්ති හානියක් නැත්නම් ආරම්භක චාලක ශක්තිය අවසාන චාලක ශක්තිය දෙකම සමානයි ඊට අමතරව චාලක ශක්තිය වැඩිම නම් වෙන්න බෑ කොහෙන්ම වෙන්න බෑ මේකින් අපෙන් නිරූපණය නොකරයිද කියලා අහන්න නිසා අපි මේ එකින් එක චාලක ශක්තිය හදලා බලමු චාලක ශක්තිය බලමු එතකොට ආයන උත්තරයට අදාළව ගත්තොත් කිලෝග්‍රෑම් 5ටයි 10ටයි නෑ කිලෝග්‍රෑම් 10යි ගත්තේ ඉස්සලා 10යි ආරම්භ චාලක ශක්තිය කොහොමද එන්නේ ආරම්භයේදී භාගයයි 10යි පරිවර්ත ඒ කියන්නේ चालक शक्ति का साधारण बना